අයිබෝන් කාලෙකින් ඔන්න ෆුඩ්ඩී ටිකක් කරංගාවෙන සමාවෙන්න ඉතින් පුංචි කාලයක් ගත වුණා රයිට් අද තියෙනවා ස්පෙෂල් එකක් මම ආස විදිහට ශරීර සෞඛ්‍යයට හොඳ විදිහට හැබැයි වෙනදාවගේම සොසේජස් එකතු කරගෙන තියෙනවා මම ටිකක් කන්න කැමති ඉතින් විවිධ රසවල් විවිධ මස් වර්ග වලින් හැදිච්ච සොසේජස් එකක් එක්ක ඔන්න අරගෙන ඇවිල්ලා තියෙනවා ලස්සන ප්ලේට් එකක් පේනවද හැමෝටම ළමයි රයිට් මේක තියෙනවා ඉස්සලාම කෙල චුට්ටක් ගිලලා ඉන්න රයිට් මේකේ තියෙනවා ළමයි බිත්තර දෙකක් තියෙනවා මෙතන පේනවා ඇති ඔයගොල්ලන්ට එකයි මේ පේන්නේ අනිත් එක සුදු මදේ හරිය මේ තියෙන සොසේජස් ඊට පස්සේ චීස් කෑලි දෙකක් තියෙනවා එළවලු තියෙනවා ඉන්සලාත කියලා තමයි කියන්නේ ඉන්සලාත කියලා කියන්නේ ඉටාලියන් වලින් ඉතින් කෙල උනනවා පොඩි කෑල්ලක් කාලා වැඩේ පටන් ගන්න දිගෑරගෙන ඇත්තම් කරදරයි ඉතින් හුඟ කාලෙකින් අපේ ෆුඩ් වීඩියෝ එකක් බලපු නැති ගොඩක් අය ඇති එකතු වෙලා මේ වීඩියෝ එක ඉතින් ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න කියලා මතක් කරන අපේ යාළුවෝ හැමෝටම ආයෙත් වැඩ පටන් අරන් තියෙන්නේ වෙනදටත් වැඩිය හොඳට ඉතින් ඔන්න ආයෙත් ඩයට් ප්ලෑන් එකට එකතු වෙන්න පුළුවන් කට්ටියට රයිට් මෙන්න මෙහෙම තමයි දැන් ප්ලේට් එක තියෙන්නේ ඔයගලන්ට පේනවා එහෙනම් අපි වැඩේ පටන් ගමු ඔල්රයිට් වව් වටනා චීස් මං ආසම කෑමක් මාර රහයි මේ වගේ ප්ලේට් එකක් තනියම හදලා තනියම කද්දි එක වෙන මාතල් එකක් ඕගොල්ලොත් කරලා බලන්න ගෙදර ඉද්දි ප්ලේට් එක බැලන්ස් නෑනේ එහෙම සීන් එකක් තියෙනවානේ බිත්තර half boil සීන් එකක් තියෙන්නේ ආසම විදියට අපි කාලා බලමු මාර හයිප් මාරම හයිප්
ඉතින් අපේ කලින් ෆුඩ් වීඩියෝ එකක් එහෙම ගියා 1.3 මිලියන් බලපො ඇති එලෝලු කන එක එලෝලු කන අයියා එලෝලු කන මල්ලි පනුවා ඒ වගේ නම් ටිකක් එහෙම දාලා තිබ්බ මට මතකයි සොසේජ් එකේ පොඩ්ඩක් ලුණු වැඩි මචං බේක් වුණාට පස්සේ ඒක ඇත්තටම වැඩි මම හිතුවේ කන්න පුළුවන් වෙයි කියලා වැඩි ගතියක් තියෙනවා ලවලු ඉතුරු වෙලා රයිට් ඒ ටිකත් කමු අපි එකෙන්ම චීස් වලින් එන චීස් රසට මම පට්ට ආසයි තිරි සහිත නිෂ්පාදන වලට පට්ටම කැමතියි හැබැයි ෆැට් එක ටිකක් වැඩි කියනවා චීස් ඕකේ මේ ඩයට් එකේදී මචං මස් මාළු කිරි බිත්තර ඕන තරම් කෑවා හැකියි. කන්න බැරි දේවල් වලට තියෙන පිටි වර්ග සහ සීනි චොක්ලට් මේ වගේ දේවල් කන්න තහනම්. දම්බඩ බෝකලා. right අන්තිම බිත්තරේ. සුපිරි කෑම වේලා යෝගොලොත් ගන්න බලන්න මේ වගේ ප්‍රෝටීන් වැඩි කාබෝහයිඩ්‍රේට් අඩු ප්‍රමාණයක් කන්න බලන්න නිතර බත් කන්න තියාගන්න එපා ඒක හරියන්නෙම නැති වැඩක් ඒක සෙට් වෙන්නේ නැහැ right පිහාගමු ෂේප් එක full flat කැලිම බඩ ඉතින් thank you බලන් හිටපු හැමෝටම like කරපු comment කරපු share කරපු ඉතින් අපේ අලුත් page එකේ වැඩ ටික නැගලා යනවා ගොඩක් යාළුවෝ videos බලනවා ඉතින් ගොඩක් ස්තුතියි බලන හැමෝටම ආයෙත් හම්බෙමු ඉතින් ඕගොල්ලෝ ආස කෑම තියෙනවා නම් food videos වලදී
ඕගොල්ලො දකින්න කැමති වීඩියෝස් තියෙනවනම් මෙන්න මේ දේ කාලා පෙන්වන්න මෙන්න මේ දේ කාලා පෙන්වන්න වගේ චැලෙන්ජස් තියෙනවනම් කියන්න එකෙන්ම ගන්නවා. ඉතින් අමුලොලු වට්ටිහිම මතකයිනේ. ඒ වගේ ඕන එකක් ඉතින් කමෙන්ට් කරන්න වීඩියෝ එකට. ජය වේවා. ගොඩක් ස්තුතියි මෙච්චර වෙලා බලාගෙන හිටියට. සුබ දවසක්.